කොටන්නකෝ. අද ඔහෙලා දෙන්න යන්නේ පුංචි මැණිකේගේ රහට දකුණේ ආරෙට. කෝකිස්. කූ. පස්සේ යන්නේ. අයියන්ඩි. ඔහෙලා ග්‍රෑම් 500ක හාල් පිටි වලින් කොකිස් හදා ගන්නව නම් මචං පොල් පළුවක කිරි තමයි ගන්න ඕන. අඩෝ ඒ පාර ඉඳන් පුංචි මැණිකේ නංගි දිගටම වලව් වෙයි. නැතුව ඉතින්. මං අද ඔහෙලට කියාල් දෙන්නේ ග්‍රෑම් 500ක හාල් පිටි වලින් කොකිස් හදන්න. පුංචි මැණිකේ මං ඕක කොටන්නේ. කොටන්නකෝ. මේ මචං කොටල හීන් වෙන හලාගත්ත හාල් පිටි. ඊගාවට මචං කහ, මේකෙන් තමයි කොකිස් එකට ලස්සනම ලස්සන පාටක් එන්නේ. මේක තමයි මචං කවුරුන් නොකියන ප්‍රසිද්ධ රහස, සීනි හිච්චකුත් දාගන්නවා. මේ පොල් පළුවේ කිරි එක මේකට දදා හොඳට පද වෙනකන් අත ගා ගන්න ඕනේ. ලුණු හිච්චක්. පුංචි මැණිකේ නංගි ඔයලා බයික් එකකුත් අරගෙන නේ මට කිව්වේවත් නෑනේ. මක්කේ බයික් එක? ලොකු සුදු අයියන්ඩි. මේ තියෙන්නේ හීරෝලගේ Zoom 110 FI bike එක. ඔහෙල්ට කියන්න මචං මේකේ i3S option එකයි EFI technology එකයි හන්දා ටොප් එකටම තෙල් කරනවා. මේ බයික් එක මචං එන්නේ ඩිස්ක් බ්‍රේක්, ටයර් එන්නේ ටියුබ්ලස්. ඒ විතරක් නෙවෙයි, මේ බයික් එකේ පාට වර්ග 4ක් තියෙනවා. මේකට මචං අවුරුදු 5ක වගකීමක් හෝ කිලෝමීටර් 50,000ක වගකීමක්. මේ කට්ටිය දීලා තින්නේ. මේකේ ඩිජිටල් මීටර් එකකුත් තියෙනවා. තව Bluetooth connect කරන්නත් හැකි. ඒ විතරක් නෙවෙයි, fuel level, call alert, side standing indicator එකත් පෙන්නනවා. මේ බයික් එක වෙන්නේ 7,15,900යි. මචං අපේ හිච්චි ආත්ත කියන විදියට අලුතෙන් කොකිස් අච්චුවක් ගත්තොත් එහෙම ඒක පදම් කරගන්න උණු වතුරට ගොරක් කෑලි දෙකක් දාලා තම්බ ගන්න ඕනලු. කොහොම මේ පුංචි මැණිකේ බඩු? මේවා වගේම මේවත් ටොප් බඩු..